අදත් ආයිබෝන් කියලා අපි දන්න දේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමදේම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් තවත් ගෙදරදීම ඔයගොල්ලන්ට පහසුවෙන් හදාගන්න පුළුවන් උපකරණයක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් earthing tester එකක් කියන එකක් තමයි අද හදන්න යන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේක අපි හදාගන්නේ කියලා. අද අපි මෙතනදී පාවිච්චි කරන්නේ සාමාන්‍ය ප්ලග් ටොප් එකක් ඔයගොල්ලන්ට දකින්න පුළුවන් විදිහේ. ඒ වගේම මම මේකේ සලකුණු කිහිපයක් ලකුණු කරගන්නවා. මට LED බල්බ ටික සම්බන්ධ කර ගැනීම අවශ්‍යතාවය මත ඊට පස්සේ මට මෙතනදී අවශ්‍ය වෙන්නේ කොම්පොනන්ට් වර්ග 3ක් විතරයි. එකක් 1IN4007 ඩයෝඩ් එක, ඒ වගේම 47K රෙසිස්ටර්, ඒ වගේම LED වර්ණ 3කින් මම භාවිතා කරනවා. මෙතනදී මට තවත් මතක් කරන්න ඕන දෙයක් කියලා හිතුණා. LED බල්බ වල ධන ඍණ අග්‍ර තියෙනවා. අපි සාමාන්‍ය විදිහට ගන්නව නම් දිග අග්‍රය තමයි ධන, කොට අග්‍රය තමයි ඍණ. බොහෝ වෙලාවට අඩු මුදලට ගන්න තියෙන LED බල්බ වල මෙන්න මේ දේ වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඕගොල්ලන්ට මෙන්න මේ රූපේ දකින්න විදිහට අපි LED බල්බය පසුපසින් හොඳින් නිරීක්ෂණය කරලා බැලුවොත් ඕගොල්ලන්ට දකින්න හම්බ වෙනවා ඇති. සම්පූර්ණ රවුමක් විදිහට නෙමෙයි ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ. එක පැත්තක ෆ්ලැට්ව දකින්න හම්බ වෙනවා. ඒ කියන්නේ වෘත්තාකාරව නෙමෙයි, එක පැත්තක් ෆ්ලැට් විදිහට දකින්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ ෆ්ලැට් පැත්ත තමයි ඍණාග්‍රය විදිහට දකින්න ලැබෙන්නේ. මොකද සමහර අපි අඩු මුදලට ගන්න තියෙන LED බල්බ් වල මම අත්දැකීමෙන්ම දන්නවා ධන ඍණ අග්‍ර දෙක දිගාග්‍රයෙන් කොටාග්‍රයෙන් හොයා ගැනීම අපහසුතාවයක් සමහර අවස්ථාවලදී දකින්න හම්බ වෙනවා. ඉතින් ඕගොල්ලෝ දිගාග්‍ර සහ කොටාග්‍ර භාවිතා කරලා විශාල උදාහරණයක් ගත්තොත් බුදු රැස්මාලා වගේ දේවල් පාසන්න භාවිතා කරනවා. ඉතින් මෙතනදී සම්පූර්ණ පාසල ඉවරුණාට පස්සේ තමයි ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ ඕගොල්ලෝ වැරදියට තමයි LED බල්බ ටික සම්බන්ධ කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ ක්‍රමේ භාවිතා කළත් ඕගොල්ලන්ට පහසුවෙන් ධන ඍණ සොයා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම LED බල්බයක් ඕගොල්ලෝ හරිය විදිහට අභ්‍යන්තරය නිරීක්ෂණය කරලා බැලුවොත් විශාල කොටසක් සහ කුඩා කොටසක්. ඉතින් මෙන්න මේ කුඩා කොටස තියෙන පැත්ත තමයි ධන විදිහට ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ. විශාල කොටස තියෙන අග්‍රය තමයි ඍණ විදිහට ඕගොල්ලෝ තීරණය කරන්න ඕනේ. ඉතින් මේකත් ඕගොල්ලන්ට එදිනෙදා වැඩ කටයුතු වලදී වැදගත් වේවි කියලා හිතන නිසා තමයි මතක් කරේ. ඉතින් බොහෝ දෙනෙක් මේ දේවල් දන්නවා, නොදන්න පිරිසකුත් ඉන්න නිසා තමයි මේ වගේ දේවල් මතක් කරේ. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට සිදුරු කරගත්ත ප්ලග් ටොප් එක LED බල්බ සම්බන්ධ කරගන්නවා. මම මෙතනදී ඍණාග්‍ර තමයි මුලින්ම සම්බන්ධ කරගන්නේ. යට කොටසේ ඇති ඍණාග්‍ර දෙක මේ විදිහට මම තවත් වයර් කෑල්ලක් එක්ක සම්බන්ධ කරගන්නවා. රෙසිස්ටර් ගැනත් මතක් කරනවා නම් ධන ඍණාග්‍ර ભેදයක් නැහැ. ඒ වගේම කලර් බෑන්ඩ් වලින් තමයි ඒවලා අගය කියන්නේ. කලර් බෑන්ඩ් ගැන කියද්දී වම් පැත්තේ ඉඳලා දකුණට කහ, නිල්, තැඹිලි සහ ගෝල්ඩ් කියන කලර් බෑන්ඩ් තියෙන රෙසිස්ටර් එක තමයි 47 කිලෝ ඕම් විදිහට භාවිතා වෙන්නේ. ඊට අමතරව ඩයෝඩ් එකක් මම පාවිච්චි කරනවා. 1IN4007 කියන ඩයෝඩ් එක. ඒකෙදි ධන ඍණ ભેදයක් තියෙනවා. මෙන්න මේකේ සිල්වර් බෑන්ඩ් එක තියෙන පැත්ත රෙසිස්ටර් එකෙන් ඉවතට හිටින විදිහට තමයි මේ අවස්ථාවේදී පාස ගන්නෙ. ඉතින් මම මේ විදිහට ගැට ගහ ගන්නවා රෙසිස්ටර් එක සහ ඩයෝඩ් එක. මොකද මට පාස ගැනීම පහසුව සඳහා වීඩියෝ එකේ ඔයගොල්ලන්ට දකින්න ලැබුණු විදිහට රෙසිස්ටර් ඩයෝඩ් අමුණ ගත්තට පස්සේ මම රෙසිස්ටර් තියෙන පැත්ත එකට අමුණ ගන්නවා. පුංචි වයර් කෑල්ලකුත් ඒකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ හීට් ෆ්‍රී යොදාගෙන මම පරිවර්ණය කරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් වයරින් ටේප් හෝ හොට් ග්ලූ ගන්න එකක් භාවිතයෙන් මෙන්න මේක පරිවර්ණය කරගන්න. ඉතින් ඊට පස්සේ මට කරන්න තියෙන්නේ ඩයෝඩ් තියෙන පැත්ත, ඒ කියන්නේ ඩයෝඩ් එකේ කලර් බෑන්ඩ් එක තියෙන පැත්ත තමයි පිටතට තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ පැත්ත හැම LED බල්බ් එකම ධන අග්‍රයට මම සම්බන්ධ කරගන්නවා. මම රතු පැහැති LED බල්බය යොදාගත්තේ live කියන පැත්ත සම්බන්ධ කර ගැනීම සඳහා. ඉතින් මෙතනදී මේ ප්ලග් ටොප් එකේ වැහුවට පස්සේ දකුණු පැත්තට වෙන්න තමයි රතු පැහැති LED බල්බය ලැබෙන්න ඕනේ. ඉතින් මම
ඒ විදිහට තමයි බල්බ් ටික සම්බන්ධ කරගත්තේ. ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට කලර්ස් ටික මාරු කරගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම රෙසිස්ටර් 3 එකට අමුණලා මම වයර් එක සම්බන්ධ කරගත්ත කොටස ප්ලග් টොප් එකේ ලයිව් වයර් එක සම්බන්ධ වෙන කොටසටත් කලින් මම ප්ලග් টොප් එකේ LED බල්බ් දෙක පල්ලෙහා තියෙන LED බල්බ් දෙක සම්බන්ධ කරගත්ත වයර් එක ප්ලග් টොප් එකේ වම් පැත්තට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම ඉහළින් නැති බල්බයේ ඍණාග්‍රය ප්ලග් টොප් එකේ එර්ත් වයර් එක සම්බන්ධ වෙන කොටසට තමයි මෙන්න මේ ඉහළින් නැති බල්බයේ ඍණාග්‍රය සම්බන්ධ වෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි අමුණ ගත්තට පස්සේ ප්ලග් টොප් එක ෂෝට් නොවන ආකාරයට වසා ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට අපේ ප්‍රතිඵල නිරීක්ෂණය කිරීමේ හැකියාව ලැබෙනවා. ඔන්න දැන් අපි හදපු උපකරණේ එහෙමත් නැත්නම් අපේ ගැජට් එක හදාගෙන ඉවරයි. ඉතින් අපි මොකටද මේක හැදුවේ? ඇත්තටම අපි මේක හැදුවේ AC වෝල්ටේජ් එකකින් LED පත්තු කරන්නද? නෑ, එහෙම නෙමෙයි. මේක අපි හැදුවේ අපිට පුළුවන් නිතරම වයරින් කරන කෙනෙක් නම් ප්ලග් පොයින්ට් එක සම්බන්ධ වෙලා තියෙන නියුට්‍රල්, එර්ත්, ඒ වගේම ලයිව් වයර් හරියට කනෙක්ට් වෙලා තියෙනවද කියලා බලන්න. ඒ වගේ දෝෂයක් තියෙනවා නම් අපිට निराකරණය කර ගැනීමේ හැකියාව පහසුවෙන් ලැබෙනවා. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේක හඳුනගන්නේ කියලා. මම මෙන්න මේ වගේ মালටි ප්ලග් පොයින්ට් එකක් ප්‍රයෝග කරගෙන ඕගොල්ලන්ට මෙන්න මේක පැහැදිලි කරන්න උත්සාහ කරන්නම්. ඔන්න මම মালටි ප්ලග් පොයින්ට් එකේ සහ මම මල්ටියට පවර් එක ගන්න වෝල් ප්ලග් බේස් එකේ එර්ත්, ලයිව් සහ නියුට්‍රල් කියන වයර් තුනම හරියට නිවැරදිව සම්බන්ධ වෙලා තියෙන අවස්ථාව භාවිතා කරනවා. මෙන්න මේ අවස්ථාවේදී ඕගොල්ලන්ට දකින්න ලැබෙවි අපේ උපකරණයට සම්බන්ධ කරගත්ත LED තුනම හොඳ බ්‍රයිට්නස් එකකින් දැල්වෙනවා. මේ අවස්ථාවේදී ඕගොල්ලන්ට දැක ගන්න හම්බ වෙවි. ඉන් අනතුරුව මම කරන්නේ මගේ মালටි ප්ලග් පොයින්ට් එකේ ලයිව් වයර් එක ගලවා ඉවත් කරනවා. ඉතින් මේ අවස්ථාවේදී ඕගොල්ලන්ට දකින්න ලැබෙවි
ටිකක් අඩු brightness එකකින් earth LED එක විතරයි දැල් වෙන්නේ. මෙන්න මේ අවස්ථාවේදී brightness එක ටිකක් අඩුවෙන් තමයි ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ. ඔන්න මම ඊළඟට මගේ දෙවැනි අවස්ථාව විදිහට යොදා ගන්නවා live wire එක සම්බන්ධ කරනවා neutral wire එක ගලවා ඉවත් කරනවා මගේ plug point එකෙන්. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී ඕගොල්ලන්ට earth LED bulb එක හොඳ brightness එකකින් දැල් වෙනවා බලා ගැනීම හැකියාව ලැබෙනවා. ඔන්න මගේ ඊළඟ අවස්ථාවට මම යනවා. එතනදී මම plug point එකට සම්බන්ධ වෙලා තියෙන earth wire එක විසන්ධි කර ගන්නවා. මෙන්න මේ අවස්ථාවේදී ඔයගොල්ලන්ට දකින්න ලැබෙවි මගේ live සහ neutral කියන LED bulb හොඳින් දැල් වෙනවා. ඉන් අනතුරුව මම නැවතත් live earth සහ neutral කියන wire තුනම හොඳින් සම්බන්ධ කරනවා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී හොඳ brightness එකකින් LED bulb දැල් වෙනවා. ඕගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ නිගමන වලින් ඕගොල්ලන්ට plug point එකක් මේ උපකරණයේ භාවිතයෙන් පරීක්ෂා කිරීමේ හැකියාව ලැබෙනවා. ඉතින් අපිට කෙලින්ම අපි wall plug base එකට මේ උපකරණය සම්බන්ධ කරොත් earth bulb එක දැල් වෙන්නේ නැත්නම් අපිට නිගමනය කරන්න පුළුවන් එක්කෝ මේ plug base එකේ earth wire එකක් සම්බන්ධ කරලා නැහැ නැත්නම් earth wire එක කොහින් හෝ disconnect වෙලා තියෙනවා කියලා. ඒ වගේම අඩු brightness එකකින් කොළ පැහැති bulb එක දැල් වෙනවා නම් අපිට නිගමනය කරන්න පුළුවන් අපේ wall plug base එකේ live wire එක කොහින් හෝ disconnect වෙලා තියෙනවා. එහෙමත් නැත්නම් අපි නිවැරදි ආකාරයෙන් මෙන්න මේකේ live wire එක සම්බන්ධ කරලා නැති බව. ඒ වගේම කොළ පැහැති earth bulb එක හොඳ brightness එකකින් දැල් වෙනවා නම් අපිට නිගමනය කිරීමේ හැකියාව තියෙනවා අපේ wall plug base එකේ neutral wire එක සම්බන්ධ වෙලා නැහැ. එහෙමත් නැත්නම් කොහින් හෝ disconnect වෙලා තියෙනවා කියලා. ඒ වගේම neutral සහ live LED bulb හොඳින් දැල් වෙනවා නම් අපිට අවසාන නිගමනය කරන්න පුළුවන් මෙන්න මේ අපි පරීක්ෂා කරන wall plug base එකේ earth wire එක disconnect වෙලා තියෙනවා කියලා. ඒ වගේම මේ bulb තුනම හොඳින් දැල් වෙනවා නම් අපිට නිගමනය කරන්න පුළුවන් මෙන්න මේ plug base එකේ neutral, live සහ earth කියන wire තුනම නිසියාකාරව සම්බන්ධ වෙලා තියෙනවා සහ ඒ වගේම අපිට මෙතනදී නිගමනය කරන්න පුළුවන් neutral, live සහ earth කියන wire නිවැරදිව සම්බන්ධ වෙලා තියෙනවා කියලා. මෙන්න මේ පුංචි ගැජට් එක මගින් ඕගොල්ලන්ට නිගමනය කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අවසාන වශයෙන් අපිට මේක ටිකක් අලංකාරවත් කරගන්න අපිට පුළුවන් පුංචි print out එකක් අරගෙන මෙන්න මේකේ අලව ගන්න live, neutral සහ earth කියලා. ඒකත් කරගෙන අද අපේ වීඩියෝ එක අවසන් කරමු. ඉතින් මම හිතනවා හැමදාමත් වගේ ඕගොල්ලන්ගේ දැනුමට පුංචි උදයක් මේ වීඩියෝ එක එකතු වෙන්නේ නැති කියලා. ඒ වගේම තවත් වගේ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරන ගමන් පල්ලෙහා තියෙන bell icon එක click කරලා තියාගත්තොත් අලුත් වීඩියෝ එකක් දාපුවම ඕගොල්ලෝ ගාවට ගෙන්වා ගැනීම හැකියාවක් තියෙනවා. තවත් ඕගොල්ලන්ගේ නොදන්නා මිතුරන්ට තරගන මේ වීඩියෝ share කරන්න. ඒ වගේම like කරන්න. ඕගොල්ලන්ගේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම comment section එකෙන් දාන්න. යලිත් මෙවැනි වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.